තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ දස දහසක් ලෝක ධාතු වලට එක්කෙනයිමයි පහළ වෙන්නේ. එහෙමයි ස්වාමී. එච්චර ගුණ කඳක්. මේ තුන් ලෝකයේම සකල සත්වයා එකතු වෙලා එක පැත්තකට ගිහිල්ලා ඔවුන්ගේ ගුණ තියෙනවා කියන්නකො මහා බ්‍රහ්මයාගේ පටන්. එහෙමයි ස්වාමී. ඒ තථාගත බුදුරජාණන් වහන්සේ එක පැත්තක සිටිනවා කියන්නකො කවදාවත් තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගුණයට සමාන වෙන්නේ නැහැ. එහෙමයි ස්වාමීනි. ඉස්සර ඔය බෝධි වන්දනා කියනකොට ඉතින් හාමුදුරුවෝ අහිංසකමට ඔය බුදු ගුණ කියනවා. ඒ උන්වහන්සේලාට තේරෙන විදිහට කෝටියක් මව්වරුන්ගේ කෝටියක් පියවරුන්ගේ කරුණා ගුණය කැටි කළද මාගේ බුදුරජාණන් වහන්සේගේ කරුණාවට සමාන නොවන සේක. කිය ඒ කාලේ අපිට ඇහුණා පුංචි කාලේ. තුන් ලෝකේම සත්වයන්ගේ ගුණ එක පැත්තකට දාලා බුදුරජාණන් වහන්සේගේ ගුණ එක පැත්තක තිබ්බොත් එහෙම බුදුරජාණන් වහන්සේ මහ මෙරක් වගේ තුන් ලෝකේම සත්වයන්ගේ ගුණ අබ ඇටයක් වගේ. එක බුදු කෙනයි සක්වලකට පහළ වෙන්නේ. දෙවියොත් ලක්ෂ ගණන් පහළ වෙනවා. බ්‍රහ්මයෝ ලක්ෂ ගණන් පහළ වෙනවා. යක්ෂයෝ ලක්ෂ කෝටි ගණන්, නාගයෝ ලක්ෂ කෝටි ගණන්, මිනිස්සු ලක්ෂ කෝටි ගණන් පහළ වෙනවා. ඒ වුණාට එක බුදුරජාණන් වහන්සේ නමක්. එහෙමයි ස්වාමීනි.